හරි ඔන්න දැන් ස්ටාර්ට් කරලා ඔන්න දැන් යන්න. වටේම ක්ලීන් වෙලා තියෙන දැන්. හරි හරි අපි යන් දැන් බලන්න උඩට. ඔන්න උඩට දැම්මා. පළවෙනියටම යන ගමනේ පළවෙනියටම යන පාර තමයි මෙන්න මේක. මල්ලි ඔක්කොම ඉන්න ඕනේ. හා ඔව් අයියේ අපි යන් අපි යන්. අනිත් කට්ටිය ආවත් එකයි නැතත් එකයි. හා හරි හරි මල්ලි යන් යා යා. පොඩ්ඩක් වේගෙන් යනවා, හරි ස්පීඩ් කරලා යනවා. ඉස්සෙල්ලා ට්‍රිප් එක ගියපු කට්ටිය මෙතන ඉන්නව? ඉන්නවද? හා ඔව් අයියේ මමත් හිටියනේ ගිය සැරේ මතකද? අර බස් එක පෙරළුනේ. ඔව් ඔව් මල්ලි ඒ සැරේ නම් සුපිරිනේ. සුපිරි ආතල් එකක් ගත්තේ අම්බෝ. බස් එක පෙරළිලා කොහොම අපි ගත්තේ නේ? අපෝ මම නම් බයේ හිටියේ ඔලේ. හා එහෙමද අයියේ? ඔව් මල්ලි. අපි ඉක්මන් කරලා යමුකෝ අයියේ. හරි හරි මල්ලි. මල්ලි මේ හරිය නම් ඉස්සර රෑට රෑට අලි ඉන්නවයි කියන නම් ආරංචි ආවා. ඉස්සර දැන් නෑ මේ කැලේ සුද්ධ කරානේ. කැලේ සුද්ධ කරායින් පස්සේ එන්න එන්න පිටිපැත්තට ගිහිල්ලා. දැන් අර අලුතෙන් එනෝනේ මොනරාගල පාර හදන ගමන්නේ තියෙන තාම. අන්නේ මොනරාගල පැත්තට ගිහිල්ලලු. ඇත්තට අයියේ? ඔව් ඔව් මල්ලි. ඒ පැත්තටම ගිහිල්ලලු ඇවිදගෙන. උන්ට ඉතින් ඉන්න තැනකුත් නෑනේ. මේ කැලේ කපල නැත්තම් මේ කැලේ කැපුවේ නැත්තම් අපිට දැන් මේ වගේ පාරවල් වල යන්නත් බෑ. එහෙනම් මේ කඩවලුත් නෑ. ඇතුව මල්ලි. ඔය එක සැරයක් ගියානේ මාත් එක්ක. හා ඔව් අයියේ දෙසරයක්ම ගියේ අයියේ අපි අර ඉස්සෙල්ලා බස් එක තියෙද්දි අර පෙරළිච්ච බස් එක. ආ ඔව්නේ. මේ අලුත් එකනේ. අලුත් එක බැස්සුවා විතරයි වණ්ඩිය තාම. මේ මේ මෙතනින් එහාට මතකේ මල්ලි කතරගම මෙතනින් මෙන්න මේ හරියනේ. මේ හරිය පෙරළුනේ. මට හොඳට මතකයි මං එදායින් පස්සේ මේ අවුරුදු ගානකින් කතරගම ආවා. එදායින් පස්සේ හා වුණේ අයියේ. ඔව් ඔව් මෙන්න මෙතන පෙරළුනේ. මට මතකයි හොඳට. ඔව් නේ මල්ලි. අපෝ එදා අපි ඉඳ කට්ටක් නේ. පොඩ්ඩක් ඉන්න මල්ලි මගේ යාළුවෙක් කෝල් එකක් ගහනවා මං කෝල් එක අරගෙන එන්නම්. හෙලෝ මේ තියෙන්නේ වීඩියෝ එකක්. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම අබිල් ගේමින්. ආ හරි මල්ලි හරි හරි. දැන් ඒ කෝල් එක ඉවරයි. හරිය පාළුයි එක්ක. ඇත්තටම ඉස්සරහා අලි ඉන්නවද දන්නේ නෑ නේ මල්ලියෝ. යන්කෝ බලන්න. මෙන්න මේ හරිය මතකයි මල්ලිට. අපි අර බයික් එකේ එක සැරයක් ආවේ. බයික් එකේ ආවනේ මතකේ. බස් එකේ මොකද්ද කෑල්ලක් හොයන්න. මෙන්න මේ කෙලින් ගිහිල්ලා තියෙන්නේ අර. අලි ටික කෙලින් ගිහිල්ලා තියෙන්නේ. තාමත් මේ පැත්තේ එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවලු බං මල්ලියා. Video end ඇත්තට? Surprise. ඔව් බං මල්ලි. මේ හරිය ගෙවලුත් නෑ වාහනත් නෑ බං. අර මොකාද බං අර එන්නේ? මොකාද අර? අර මොකාද? අස්සෙන් එනවා පේන්නේවත් නෑ. අඩෝ බං අලියා. අලියෙක් යකෝ. දුවපන් දුවපන් ටක් ගාලා දුවපන් දුවපන්. අර ඌ අඹරනවා බං. දුවපන් දුවපන් මල්ලි දුවපන්. දුවපන් අරුව එනවා අරුව පිටිපැත්තෙන් එනවා අරු ගහවි. මල්ලි ටක් ගාලා වරෙන් බස් එක ඔතනම දාලා වරෙන් මල්ලි. රිවර්ස් ගහලා ගන්න වෙලාවක් නෑ වරෙන් වරෙන්. ආ මේ එන ගමන්. වරෙන් මල්ලි. අයියෝ. බස් එක දැන් අරු පෙරලයිද මන් දන්නේ. මගේ බස් එක. කොළඹට බස් එක ගෙනාපු නිසා හොඳයි. නැත්තම් මේ බලපංකෝ තව පොඩ්ඩක් තල්ලනවා අරු මෙන්න. අයියෝ මගේ කෝටි ගානක් වටින බස් එක. අයියෝ අපරාධේ. ඉන්න ඉරිත් දුවල මේකේ. අයියෝ මෙන්න බලන්නකෝ පිටිපැත්තත් අයියෝ කොළඹට ගෙනාපු නිසා හොඳයි. අයියෝ දැන් නම් මට කාලා ඉඳලා ඉන්න විදියකුත් නෑ නේ මේ බස් එක හානි වුණා. බස් එකේ වැලි ටික තිබ්බට වැඩක් නෑනේ. බස් එක තැරලා තියෙන්නේ. අයියෝ ෆෝන් එකට කනෙක්ට් කරගෙන තියෙන නිසා හොඳයි අනේ. මෙන්න බලන්නකෝ ෆෝන් එකේ ලොකේටර් එක ඩවුන් කරාම බස් එක තියෙන තැන හරියටම හම්බුණා. අරු ඇදගෙන ගිහිල්ලා මෙන්න මේ යට කෑල්ලට දාලා. අයියෝ එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකම් බස් එක තැලිච්ච එකෙන් ගිහිල්ලා එන්න. හායි ගයිස්, ඔන්න ඉතින් මේ තියෙන්නේ අපේ SL Luxury bus කියන මේ එකේ අපි මේ දැන් දාන්නේ මේකේ බස් වීඩියෝස් විතරයි මේ ඔයගොල්ලන්ට පේන්නෙත් අන්න ඒ චැනල් එක. ඔයගොල්ලෝ මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පුංචිම පුංචි දෙයයි. ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් මම කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. මෙන්න මෙතනිනුයි ඔයගොල්ලන්ට මේ ෆලෝ කරන්න විතරයි තියෙන්නේ. මේක දිගටම රියැක්ෂන් දෙක තුන ආවයින් පස්සේ දැන්ට විතරක් රියැක්ෂන් දෙක තුන ආවයින් පස්සේ ෆලෝ අපි වීඩියෝ දානවා. මේ පේනවනේ මේ අපිට තා දාන්න තියෙනවා. මේකට ඔයගොල්ලෝ ඉතින් ජොයින් වෙනවා නම් ජොයින් වෙන්න ඔන්න ඔච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..